දරා සිටියත් මේ භවයේ අත් නොහැර ඒ අත අල්ලාගත් අරලිය මලකට වුණත් පුළුවන්ද අත්තෙන් ගිලිහෙනකම් බලා ඉන්නට? ඉතින් පෙරටත් වඩා හයියෙන් අත් නොහැර අල්ලාගත් අත හිටපු ඒ අරලිය මලට හරි ආදරේ මම. වියලි ඉරි තලා ගිය මගේ හදවතට සහනය ගෙනාව එකම ලේ පැන් පොද. මගේ මුවගට සිනාව ලං කරපු කටකාර කටහඬ ඒ ඔයා. මහා කුණාටු වලට පස්සේ පායන්නේ දීප්තිමත්ම හිරු. ඉතින් ආදරේ දැනෙන තැන නතර වෙන්න අසම්මතයි කියලා විසි කරලා දාන්න තරම් ආදරේ අමිහිරි නෑ. ඉතින් ඔයා තමයි හැමදාටම මගේ හිරු කුමාරයා. ඒ නමින් නිර්මල තාරුණ්‍ය දේවප්‍රියා.